ආයුබෝවන් සුබ දවසක් වේවා දුවේ පුතේ. ඔන්න මම ඔයාලට අලුත් විදිහේ ගැටලුවක් අරගෙන ඔයාලත් එක්ක කතා කරන්න ආවා. බලමු ගැටලුව. ලණුවක්ගෙන එය කොටස් තුනකට නවා දෙපොලකින් කැපුව විට ලණු කැබල කීයක් ලැබේද? බලමු මේ ගැටලුව විසඳලා කොහොමද කරන්න කියලා. හොඳයි පුතේ. එහෙනම් ඔන්න මම මේ ලණුව වෙනුවට මෙහෙම ඉරේ කැලේ තුනක් ඇඳගත්තා. ලණුව තමයි මම මේ සෙඩ් අකුරු වගේ ඇඳලා තියෙන්නේ. දෙපොලකින් කපන්න ඕන නිසා පහළ ඉර දෙකක් ගහලා තියෙනවා. දැන් අපි බලමු මේ අතර කැලේ කීයක් තියෙනවද කියලා ලණුව. 1 2 3 4 5 6 7ක් තියෙනවා. බලන්නකෝ කැබේ 7ක් තියෙනවා. මෙන්න මේ 7 තමයි මේ ගැටලුවට පිළිතුර. හැබැයි මේ විදිහට අපි රූප සටහන් ඇඳ ඇඳ හිටියොත් අපේ විභාගයට යන කාලය අපරාධ වෙනවා. බලන්නකෝ පුතේ මම ඔයාලට කැටි ක්‍රමයක් කියලා දෙනවා. කොටස් තුනකට නමන්න කියන්නේ නේද? ලණුව ඔන්න කොටස් තුනකට නවන්න ඕන නිසා මම තුන මෙතන ලියා ගන්නවා. ඊට පස්සේ දෙපොලකින් කපන්න කිය කපන්න ඕනේ. දෙපොලකින් කපන්න ඕනේ. ඔන්න පුතේ දැන් මොකද කරන්නේ? මේ 3යි 2යි අපි වැඩි කරනවා. 3 වරක් 2 කීයද? 6යි. 3 වරක් 2 6යි. හැබැයි පුතේ ඒ ලැබුණ පිළිතුර අපේ කලින් ආපු පිළිතුරට සමාන නැහැ නේද? ඒක නිසා අපි මොකද කරන්නේ? අපි අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක් තමයි ඒ ලැබෙන පිළිතුරට තව එකක් එකතු කරන එක. ඒ ලැබෙන පිළිතුරට තව එකක් එකතු කරන එක. ඔන්න 6ට එකක් එකතු කරාම අපිට පිළිතුරු ලැබුණා 7යි කියලා නේද? බලන්නකො පුතේ මේ වගේ ගැටලුවක් ආවොත් අපිට විභාගයට අපි ඉක්මනට තප්පර ගානකින් මේ ගැටලුවට විසඳුම අපිට හොයාගන්න පුළුවන්. ඒක නිසා මේ වගේ ගැටලුව වලට ඉදිරියට දෙන්න පුළුවන් අනිවාර්යෙන් මේ වගේ ගැටලුව වල හදලා මේ කැටි ක්‍රම හොඳට මතක තියාගන්න ඕනේ. මම ඔයාලට දෙනවා තවත් ගැටලුවක්. බලමු මේ ගැටලුව මොකද්ද කියලා. නූලක්ගෙන එය 6කට නවා. තැන් දෙකකින් කැපුව විට නූල් කැබලි කීයක් ලැබේද? දැන් මෙතෙන් අපිට රූප සටහන් අවශ්‍ය වෙන්නේ නැහැ. අපි බලමු මේකේ තොරතුරු ටික එළියට අරගෙන නූලක්ගෙන 6කට නවා. දැන් කීයකින්ද කපන්නේ? 2කින් කැපුව පසු. එහෙනම් අපි 6 වැඩි කරනවා දුවේ පුතේ 2කින්. 6 වැඩි කරනවා 2කින්. හරි. 6 වරක් 2 චක්‍රේමත් වැඩගත් ඔයාලා දැන් නේද? 6 වරක් 2 12යි. දැන් මම මොනවද කිව්වේ? ලැබෙන පිළිතුරට අනිවාර්යයෙන්ම එකක් එකතු කරන්න ඕනේ කියලා කිව්වා නේද? එහෙනම් අපි 12ට එකක් එකතු කරනවා. 12ට එකක් එකතු කරාම පුතේ අපිට පිළිතුරක් ලැබෙනවා. ඒ පිළිතුර තමයි ඉතිරි වෙන එහෙම නැත්නම් කැබලි ගන්න. කැබලි කීයද? කැබලි 13යි. පැහැදිලි නේද? එහෙනම් මේ වාගේ ගැටලුවක් ඔයාලගේ විභාගයට වඩ මේ සැරේ අනිවාර්යෙන් එන්න ඉඩකඩ තියෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම මේ වගේ ගැටලුවක් කොහොමද විසඳන්නේ කියන එක මෙන්න මේ කැටිම කැටි ක්‍රමය ඔයාලා හොඳට මතක තියාගන්න ඕනේ. එහෙනම් අලුත් ගැටලුවක් එක මම ඔයාලට හම්බෙන්න එනවා. එතකන් ඔයාලා සියලු දෙනාටම දුවේ පුතේ සුබ දවසක්. ආයුබෝවන්.